ඉතින් ඔයා මෙන්න මේ ඔන්ලයින් ගේම් ගහනකොට ඔයාලා දැකලා ඇති මේ වගේ ලෝඩ් වෙනවා. ඔව්, ඒක එක ගේම් එක එකක්. ඉතින් එහෙම ලෝඩ් වෙනකොට වෙන්නේ මොනවද කියලා දන්නවද? මේ ලෝඩ් වෙන චූටි වෙලාව ඇතුළත ඔයාගේ සම්පූර්ණ ලොගින් දාන්න අතට ගිහිල්ලා. ඒක තමයි ඔයා ලොබි එකට යවන්නේ. ඒ කියන්නේ ඔයා ගේම් එකේ දාගත්ත පස්සේ ඒකෙන් ඔයාගේ සර්වර් එකට ඔයා ඇතුල් වෙනවා. තව ඔයා ගේම් එක දාන්න ඩවුන්ලෝඩ් කරාම ඔයාට ඒකේ ගේම් එකට අවශ්‍ය අඩුම ගොඩු ටික විතරයි ඩවුන්ලෝඩ් කරන්න. ඒ කියන්නේ කෙලින්ම ගේම් එකට යන්න වෙන්න මේ සර්වර් එකට. ඒ කියන්නේ අපි අදාළ වෙන්නේ ඒෂියන් සර්වර් එක. ඒෂියන් සර්වර් එකට අපි ලොගින් වෙනවා. මේ ගේම් එක හරහා. විවිධ ගේම් වල ඔය ඉතින් මේ වගේ ලොකු සර්වර් තියෙන එකේ මොකක් අරීනා නෙට්ටිඩේස් මොකද අපි ඔය තමයි. එහෙනම් ඉතින් මේ ගේම් එක බලන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, TikTok එක ෆලෝ කරලා තියන්න. මෙන්න තියෙන සබ්ස්ක්‍රයිබ් එක ලයික් බටන් එක ලයික් කරලා තියන්න. එහෙනම් ඉතින් ගේම් එක බලමු.